ගොඩක් දෙනෙක් අහපු දෙයක් තමයි කොහොමද ලයිව් ස්ට්‍රීම් එකක් කරන්නේ Streamlab OBS කියන software එක හරහා. ඉතින් අද වීඩියෝ එකේ මම හිතුවේ ඒ ගැන කියලා දෙන්න ඕන කියලා. channel එකට අලුත් කෙනා මම මිලන් මතුසංක. ඉතින් කොහොමද යාළුවෝ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා. නැතත් මගේ YouTube channel එකට ඕගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. මගේ channel එකේ tech review සහ YouTube සම්බන්ධ videos බලා ගන්න ලැබෙනවා. හරියට මෙන්න මේ වගේ subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි වැඩිලා ගන්න නැතුව PC එකට ගිහින් බලමු කොහොමද Streamlab OBS එක හරහා live එකක් දෙන්නේ කියලා. ඔයා Google එකට යන Google එකේ ගිහිල්ලා type කරන Streamlab OBS කියලා. ඊට පස්සේ ඔයාට එනවා මෙන්න මේ විදිහට link එක. මේ උඩම තියෙන link එක click කරන් පස්සේ ඔයාට මේ software එක download කරගන්න පුළුවන්. ඔයාට මෙන්න මේ විදිහට පහලින් download කියලා button එකක් තියෙනවා. ඉතින් මේ click කරන් පස්සේ ඔයාගේ computer එකට මේ file එක download වෙනවා. download වෙලා ඉවරන් පස්සේ මම මේක open කරන් පස්සේ මෙන්න මේ විදිහට install කරගන්න පුළුවන්. install කරද්දි මෙන්න මේ විදිහට I agree කියලා එනවා. මම මේක click කරනවා. ඒ වගේම install කියලා තියෙනවා. මම මේක click කරලා අවසානයේදී finish දෙනවා. උඩ තියෙන tick එක on වෙලා තියෙද්දි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. විවිධ platform එක මට මෙතෙන්දි පෙන්වුම් කරනවා YouTube සහ Facebook ඇතුළුව. මම මෙතෙන්දි කියලා දෙන්නේ YouTube channel එකෙන් කොහොමද live stream කරන්නේ කියලා. ඒක නිසා මම YouTube icon එක click කරනවා. click කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඒ YouTube channel එකට අදාළ email එකෙන් log වෙලා ඉන්නවනම් browser එකෙන් automatically ඔයාලට channel එක තෝරන්න සිද්ධ වෙනවා මෙතෙන්දි. ඔයාලට channel කීපයක් තියෙනවා. ඒ හැම channel එකක්ම මෙතන පෙන්වුම් කරાવી. මම මෙතෙන්දි අදාළ channel එක තෝරනවා. තේරුම් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට allow කරන්න කියලා එනවා. නැවතත් මේ button එක click කරන්න. ඔයාලට මෙතෙන්දි පුළුවන් OBS Studio කියන software එකේ තියෙන settings ටික ඒ විදිහටම මේ Streamlab OBS එකටත් ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අලුත් විදිහට open කරන්න. ඉතින් මම මෙතෙන්දි පරණ setting මට අවශ්‍ය නැහැ OBS Studio එකේ. ඉතින් මම ඒක නිසා start press කියන එක click කරනවා. මෙතෙන්දි ඔයාලට පුළුවන් microphone එක select කරන්න. ඒ වගේම webcam එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයා camera එකක් video capture card එකක් කරා connect කරලා තියෙනවා. මෙතන අපිට select කර ගැනීමේ හැකියාව තියෙනවා. automatically select වෙනවා. එහෙම නැත්නම් ඔයාලට පසුව මේ දෙකම select කරන්නත් පුළුවන්. ඒක නිසා මම මෙතන මේ තියෙන විදිහටම තියෙන දීලා continue click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට themes වගේක් බලා ගන්න ලැබෙනවා. මෙතනින් ඔයාලට කැමති නම් themes එකක් තෝරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් background image දාලා ඔයාලට කැමති විදිහට හදා ගන්න. ඉතින් මම මෙතෙන්දී එකක්වත් තෝරන්න යන්නේ නැහැ. මම මෙතන skip කරනවා. skip කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න ලැබෙනවා. package දෙකක් බලා ගන්න ලැබෙනවා. පළවෙනි එක free, දෙවෙනි එක සල්ලි වලට තමයි ගන්න ලැබෙන්නේ. ඉතින් දෙවෙනි එක ගත්තොත් ගොඩක් පහසුකම් ලැබෙනවා. නමුත් මෙතෙන්දී free එකත් අපිට අවශ්‍ය දේ කරන්න පුළුවන් free එකෙන්. නමුත් ඔයා සල්ලි දීලා ගත්තොත් ඔයාට එකම වෙලාවේ YouTube, Facebook වගේ platform කීපයක ඔයාගේ live එක යවන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් මට එකක් live කරත් ප්‍රමාණවත් නිසා මම මෙතන YouTube විතරක් කරන නිසා මම මෙතන free version එක තෝරගන්නවා. ඉතින් ඔයාට මෙන්න මේ විදිහට තමයි අවසානයේදී බලා ගන්න ලැබෙන්නේ. මෙතනදී ඔයාට කියන්න ඕන ඔයා phone number එක දීලා නැතුව, ඒ කියන්නේ channel එක verify කරලා නැත්නම් අනිවාර්යෙන් මෙතන live stream කරන්න බෑ. අනිවාර්යෙන් phone number එක දීලා ඔයා ඒ verification එක කරගන්න. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරලා ඇති කොහොමද YouTube channel එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒකදී සියලු දේවල් මම කියලා දෙනවා. ඔයාට පුළුවන් පහළ description එකෙන් ඒ වීඩියෝ එකේ link එක ගන්න. හොඳයි අපි දැන් බලමු live එකක් කරන්න මොනවද අවශ්‍ය කරන දේවල් කියලා. මෙතන අපිට බලා ගන්න ලැබෙනවා scenes, sources, ඒ වගේම mixer කියලා. scenes යටතේ අපිට කිහිපයක් තෝරන්න පුළුවන්. ඒක වැඩි අපිට create කරගන්න අවශ්‍ය නැහැ. එහෙම නැත්නම් add කරගන්න අවශ්‍ය නැහැ. ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම sources කියන දේ තමයි වැඩිපුර add වෙන්නේ. ඒ වගේම audio පැත්ත තමයි ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති. audio එක එහා මෙහා යනවා. ඒ වගේම desktop audio මේ වගේ දේවල්. sound පැත්ත තමයි අපිට setting හදා ගන්න තියෙන්නේ. එහෙම නැත්නම් මෙතන අපිට බලා ගන්න පුළුවන් volume එක වගේ දේවල්. ඉතින් අපි source එකක් add කරලා බලමු. source add කරගෙන ඉස්සරහට යමු. අවසානයේදී අපි live එකක් කරලා බලමු මේ දේවල් add කරලා කොහොමද වැඩ කරන්න කියලා. මෙතන plus ලකුණ මම click කරනවා. click කරන් පස්සේ මට මේ විදිහට sources බලා ගන්න ලැබෙනවා. මෙතන අපිට බලා ගන්න ලැබෙනවා screen capture කියලා. මේක අපිට game capture කරන්න පුළුවන්. ඒ වගේම app එකක් වුණත් capture කරන්න පුළුවන්. එහෙම නැත්නම් desktop එක වුණත් capture වෙන්න පටන් ගන්නවා. මම මෙහෙම click කරලා add source යනවා. ඊට පස්සේ මෙතන අපිට කැමති නම් නමක් දෙන්න පුළුවන්. මම මෙතෙන්දි දෙන්නේ නැහැ. add source දෙනවා. දුන්නා පස්සේ අපිට මෙතන බලා ගන්න ලැබෙනවා මේ විදිහට game capture කියන එක click කරන් පස්සේ game එකක් open වෙලා තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා. මෙතෙන්දි පෙන්වුම් කරනවා. එහෙම නැත්නම් detect කර ගන්නවා. ඒ වගේම screen එක click කරොත් අපිට screen එක තමයි බලා ගන්න ලැබෙන්නේ. screen එකේ කරන හැම දෙයක්ම මේ විදිහට අපිට බලා ගන්න ලැබෙනවා. ඉතින් ඒ වගේම අපිට මේක done කියලා දීලා අවශ්‍ය වෙලාවක right click කරලා අපිට properties යන්න පුළුවන්. properties වල අපිට නැවතත් ගිහිල්ලා මෙන්න මේ විදිහට වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතනදී මම මේක ඉවත් කරනවා. delete කරන්න පුළුවන් මේ විදිහට delete button එක press කරලා එහෙම නැත්නම් right click කරලා අපිට remove කරලා දාන්නත් පුළුවන්. add source වල නැවතත් ගිහිල්ලා මම මෙතෙන්දී add කරනවා display capture කියන එක. කලින් වගේම තමයි display capture එක දීලා මම add source දෙනවා. මෙතෙන්දිත් මට අවශ්‍ය කරන
නමක් දෙන්න පුළුවන්. මම මේක දෙන්නේ නැහැ. add source click කරනවා. මෙතෙන්දී ඔයාගේ monitor කීපයක් තියෙනවා. ඔයාලට මෙතන select කරන පස්සේ හැම monitor එකම බලා ගන්න ලැබෙනවා. ඔයාලට monitor එකද නැත්නම් display එකද දෙකද එහෙම තෝරන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ පහසුකමක්. ඔයා එක display එක වැඩ කරනවා නම් අනිත් display එක නම් ඔයාලට record කරන්න අවශ්‍ය. ඒ දේවල් කරන්න පුළුවන් හොඳට. ඒක නිසා මේක ගොඩක් හොඳ පහසුකමක්. ඉතින් මගේ එක monitor එකක් තියෙන්නේ. ඉතින් full HD monitor එකක්. ඒක නිසා එකයි select වෙලා තියෙන primary monitor. ඊට පස්සේ capture cursor කියන එක click කරන් පස්සේ මේ විදිහට mouse එක ඔයගොල්ලන්ට පේනවා ඇති. එහා මෙහා යනවා. ඒක අපිට නැති කරන්න පුළුවන්. මෙහෙම click එක අයින් කරන් පස්සේ mouse එක පෙන්නුම් කරන්නේ නැහැ. නැවතත් අපි click කරාම mouse එක පෙන්නනවා. ඒ විදිහට පුළුවන් අපිට capture කරගන්න. ඒ වගේම ඉතින් මම මෙතන done කියන එක click කරනවා. ඔන්න අපේ display එක capture කරලා තියෙන්නේ. අපිට cursor එක අවශ්‍ය නම් නැවතත් right click කරලා අපිට property කියලා ඒව වෙනස්කම් කරන්න පුළුවන්. මේ විදිහටම තියාගන්නත් පුළුවන්. හරි ඔන්න මම ඒකත් add කරා display capture එක. ඊට පස්සේ මම තව scene එකක් ගන්නවා. තව scene එකක් අරගෙන අපිට ඒකට scene එකේ නමක් දෙන්න පුළුවන්. scene 2 කියලා හරි. මම මෙතන done දෙනවා. ඊට පස්සේ මෙන්න විදිහට scene 2 දින. ඊට පස්සේ මෙතන මුකුත් ඔයාලට පෙන්නුම් කරන්නේ නැහැ. මේ preview එකේ මෙතන source මුකුත් නැහැ. ඔයාලට පේනවා ඇති මෙහෙම click කරපුවම කලින් එකේ තමයි display capture එක තියෙන්නේ. scene 2 එකේ නෑ එහෙම. හරියට නිකන් කැමරා එකෙන් කැමරා එකට මාරු වෙනවා වගේ. ඔයගොල්ලෝ ෆිල්ම් එකක් බලනකොට එක විදිහක එක පුද්ගලෙක් කැමරා එක බලා ගන්න ලැබෙනවා. ඒ මූණට අල්ලලා ඊට පස්සේ වෙන කෙනෙක්ට ඒ scene එක යනවා වෙන කෙනෙක් පෙන්නුම් කරනවා. අන්න ඒ වගේ දෙයක් තමයි තියෙන්නේ. අපිට අවශ්‍ය දෙයට මාරු වෙන්න පුළුවන්. අපිට පුළුවන් මෙතන display capture එකේ මාරු වෙලා අපිට පුළුවන් game capture එකට උනත් යන්න. ඉතින් මම මෙතෙන්දී දැන් ඔයගොල්ලෝ පෙන්නන්නම් game capture එකක් add කරලා. ඉතින් මේ විදිහට plus ලකුණු click කරලා ආවම පස්සේ අපිට පුළුවන් game capture කෙනෙක් click කරලා add source දෙන්න. මෙතෙන්දි නමක් දීලා add source click කරන් පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අර කලින් වගේම window එකක් select කරනවා විශේෂ window එකක් එහෙම කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේවා නොදන්නව නම් මේවා වලට තේරෙන්නේ නැත්නම් ඔටෝම දාලා තියන්න. ඊට පස්සේ මෙතන setting වගේක් තියෙනවා. මේවා ඇත්තටම අවශ්‍ය නැති නිසා වීඩියෝ දික් වෙන නිසා මම වැඩි ඒවා කියන්න යන්නේ නැහැ. ඊට පස්සේ මෙතන මේ තියෙන setting තියාගන්න. එහෙම නැත්නම් ඔයාලට සමහරට setting හදාගන්න බැරුව ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන close කරනවා. game එකක් open වුණොත් තමයි මෙතන ඒක capture වෙන්නේ. දැන් මෙතන scene 1 තේරුවම මේක display capture එක පෙන්නනවා. ඒ වගේම scene 2 තේරුවම අපිට වෙනත් game capture එක පෙන්නනවා. ඒ වගේම අපිට display දෙකක් තියෙනවා. display ඒ අදාළ තැන් වලට තෝරලා අපිට අවශ්‍ය විදිහට හදා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මම මේ දෙවෙනි scene එකේම ඉතුරු ටිකත් add කරන්න. ඊට පස්සේ මම තවත් scene එකක් add කරගන්න. තුන්වෙනි scene එකේ අපි දැන් ඉතුරු ටික කරගෙන යමු. නැවතත් මම මෙතන plus ලකුණු click කරලා මම යනවා window capture ගිහිල්ලා මම add source දෙනවා. නැවතත් add source දෙනවා නමක් කැමති නම් දීලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මට බලා ගන්න ලැබෙනවා automatic capture වුණා. මෙන්න මේ window එක. අපිට අවශ්‍ය නම් මේ මෙන්න අනිත් window එක select කරන්න අපිට පුළුවන්. මෙතන select වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. ඒ window එක select වෙලා තියෙන ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා මෙන්න මේ විදිහට line එකකින්. ඒ වගේම නැවතත් අපිට කලින් window එකටම යන්න පුළුවන්. අපි වෙනත් මොකක් හරි software එකක් open කරලා තියෙනවා නම් ඒක අපිට මෙතන තෝරන්න පුළුවන්. මම මෙතන ඔයගොල්ලන්ට අරගෙන පෙන්නන්න. ඉතින් මම මේ විදිහට browser එකක් open කරගත්තා. මම මේක මෙහෙමම open කරලා තියෙද්දි on කරලා තියෙද්දි මෙතන right click කරලා properties යනවා. ගිහිල්ලා මම මෙතන බලනවා ඒක ඇවිල්ලා තියෙනවා කියලා ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා. මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා ඒක. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් Microsoft Edge කියලා තියෙනවා. මම click කරනවා. click කරාන් පස්සේ මෙන්න විදිහට done දුන්නාන් පස්සේ මේ විදිහට browser එක ඇවිල්ලා තියෙනවා. මට අවශ්‍ය නම් එහෙම කරලා මෙහෙම අදින්න පුළුවන්. ඒ වගේම මේක මම lock කරොත් මෙන්න මේ lock එකෙන් මේ කොහෙටවත් අදින්න බෑ. ඒ වගේම මෙතන ඇහැක වගේ icon එකක් තියෙනවා. මම මේ click කරාම ඒක නැති වෙනවා. ඒ කියන්නේ අපිට පේන්නේ නැහැ. නමුත් ඒ source එක තියෙනවා. ඒක on කරන්න ඕන මෙන්න මෙහෙම. ඒ වගේම lock එක අයින් කරොත් තමයි අපිට එහෙම කරන්න පුළුවන්. ඒ වගේම මේකේ size එක මේ විදිහට mouse එකෙන් අඩු වැඩි කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට හිතනවා නම් මේ දෙපැත්තෙන් අඩු කරන්න ඕන. හැබැයි මේ උඩ size එහෙම අඩු වෙන්න බෑ. මෙන්න මේ විදිහට එහෙම වෙන්න බෑ කියලා. ඔයාලට ඕන මේ පැත්තෙන් විතරක් අඩු වෙන. ඒකට ඔයාලට කරන් තියෙන්නේ alt එක press කරගෙන මෙන්න මේ විදිහට ඊතලයේ ආවන් පස්සේ මෙහෙම අදින්න. එතකොට ඕල්ට පේනවා ඇති keyboard එක alt එකත් එක මේ විදිහට ගන්න පුළුවන්. ඒ වගේම නැවතත් alt එක press කළා මෙන්න මේ විදිහට ඊතලයේ ආවම මෙහෙම අදින්න. ඊට පස්සේ නැවතත් අපිට පහළිනුත් ඒ විදිහට කරන්න පුළුවන්. නිකන් ඇද්දම ඔකට පේනවා ඇති මෙන්න මෙහෙම තමයි එන්නේ. alt එක press කළා ඇද්දම ඔකට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට අවශ්‍ය විදිහට ඇද ගන්න පුළුවන්. අපිට size එක හදා ගන්න පුළුවන් ඒ විදිහට. එහෙම කළා ඔයාලට lock කරලා දාන්නත් පුළුවන්. ඉතින් ඔන්න මම ඔයගොල්ලට window capture එකක් පෙන්නුම් කරා. ඒක මම මෙතෙන්දී මෙන්න මේ විදිහට hide කරනවා. ඊට පස්සේ අපි නැවතත් add source යනවා. මම දැන් image එකක් තමයි මේකට import කරගන්න යන්නේ. මෙන්න මේ විදිහට image යනවා. image ගියාන් පස්සේ ඔයාලට support කියලා බලා ගන්න ලැබෙනවා. PNG, JPG, JPEG, BMP වගේ දේවල් තියෙනවා. මම මෙතන add source යනවා. මෙතන add source නැවතත් ගියාන් පස්සේ මෙතන browse කියලා තියෙනවා. මෙතනින් අපිට පුළුවන් PC එකේ තියෙන file එක තෝරන්න. මම මෙතනදී file එකක් තෝරනවා දැන්. මම මෙන්න මේ විදිහට file එකක් තෝරගත්තා. මට මේක done කියලා දෙන්න පුළුවන්. දීලා ඉවරලා මට මේකේ ඕන size එක එහෙම කරන්න පුළුවන්. ඔකට පේනද මේ වැඩි size එකක් තියෙනවා. අර කලින් වගේම අවශ්‍ය නම් එහෙම කරලා හදන්නත් පුළුවන් මේ විදිහට. මම මේක මේ විදිහටම තියෙන්න දෙනවා. දීලා ඉවරලා මම මේ lock එක දෙනවා. අසින් හරි ඔයා මේ window capture එකත් මතු කරන්න ඕනොත් මෙහෙම මතු කරොත් ඔයාලට පේනවා ඒක පෙන්නුම් කරන්නේ. හේතුව තමයි මේ image එකට වැහිලා තියෙන්නේ. ඒක නිසා image එක මෙහෙම ඇදගෙන ඇවිල්ලා click කරගෙන ඇවිල්ලා පහලින් අතාරින්න. එතකොට ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ විදිහට window capture එක පෙන්නුම් කරනවා. ඒක දැනට මට අවශ්‍ය නැති නිසා මම මේ විදිහට hide කරනවා. ඊට පස්සේ අපි බලමු තවත් මොනවද add කරගන්න පුළුවන් කියලා. ඊට පස්සේ අපිට media source කියලා බලා ගන්න ලැබෙනවා. media source යටතේ අපිට පුළුවන් MP4
MP4 එහෙම නැත්නම් වීඩියෝ ෆයිල් ගන්න පුළුවන්. ඒ වගේම ඔඩියෝ ෆයිල් ගන්න පුළුවන්. ඊට පස්සේ GIF ෆයිල් කියලා තියෙනවා. මේ වගේ ටයිප් තියෙනවා. ඉතින් ඒවෙන් අපිට මෙතෙන්ට ඇතුළත් කරගන්න පුළුවන්. මම මෙතන add source ගිහිල්ලා add source නැවතත් ක්ලික් කරනවා. නමක් කැමති නම් දීලා. ඊට පස්සේ අපිට මෙතනින් browse වලින් ගිහිල්ලා මේ local file එක තෝරන්න තියෙන්නේ. මම ඒක තෝරගෙන එන්න. ඉතින් මම මේ විදිහට file එකක් කලින් මගේ intro එකක් තිබුණා. මම ඒක select කරා. ගොඩාක් පරණ intro එකක්. ඉතින් එහෙම select කරාන් පස්සේ මෙන්න මේ විදිහට play වෙනවා. ඉතින් මේක play වෙලා ඉවරලා නැවතුණා. ඒක තමයි ගැටලුව. ඒක නිසා මම මේ loop කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ බලමු මේක දිගටම play වෙනවද කියලා. නොනැවති play වෙනව නම් තමයි හරි. දැන් බලමු අපි නැවතත් start වෙනවද කියලා. ඉතින් ඔයගොල්ලෝ පේනවාද ඒක නවතින්නේ නැහැ දිගටම යනවා. loop එක දාපුවම දිගටම වැඩ කරනවා. ඊට පස්සේ අපිට ඒකේ speed එක එහා මෙහා කරන්න පුළුවන්. අපි speed එක අඩු කරමු බලන්න. ඒතර ඔයගොල්ලෝ පේනවාද ගොඩාක් slow වැඩ කරනවා. මම ටිකක් speed එක වැඩි කරොත් ඔයාලට පේනවාද වේගෙන් intro එක යනවා. ඉතින් ඒකත් හොඳ පහසුකම් අපිට අඩු වැඩි කරන්න පුළුවන්. එimhe දාලා මම close කරනවා. දැන් මේක දිගට play වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවාද media source එක උඩට ආවම පේන විදිහ ඒක ඊට පස්සේ මම image එකටත් පහලින් දැම්මන් පස්සේ ඒක නැති වෙලා යනවා. නැවතත් උඩටම දැම්මන් පස්සේ ඒක පේන්නුම් කරනවා මෙන්න මේ විදිහට. මට කැමති නම් මේකේ size එක හදන්න පුළුවන්. මෙන්න මේ විදිහට එහෙම ඇදගෙන ඇවිල්ලා මෙහෙම අවශ්‍ය තැනකින් තියා ගන්න පුළුවන්. ඊට පස්සේ මට මේක lock කරන්නත් පුළුවන්. අපිට කැමති නම් පුළුවන් මේක අරගෙන අපිට පළවෙනි scene එකට දාන්න. මේක copy කරලා මම ගන්නවා. scene 1 click කරනවා. මෙතන right click කරලා paste කරනවා. ඊට පස්සේ මෙතන scene එක ආවා. මම මේක hide කරලා තියන්නම් මේවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම intro එක lock එක ඇරලා ඉවරලා මේ විදිහට size එක වැඩි කර ගන්නවා. එහෙම තවත් right click කරලා transform ගිහිල්ලා fit to screen දුන්නා නම් මේක හරියටම size එකට fit වෙනවා screen එකේ. මම මේක lock එක click කරනවා. ඔයගේ live එක පටන් ගන්නකොට මේ scene එකේ තියුවා නම් මෙන්න මේ විදිහට intro එක play වෙනවා. ඊට පස්සේ ඔයාලට දෙවෙනි scene එකට යන්න පුළුවන් අවශ්‍ය විදිහට. ඉතින් මම ඒක ඒ විදිහට තියෙන් දුන්නා intro එක. ඊට පස්සේ අපි මේක පිළිවෙලට හදාගෙන යමු. එතකොට අපිට ලේසි මේක game capture එක. ඊට පස්සේ අපිට පුළුවන් තුන්වෙනි scene එක බලා ගන්න මෙන්න මේ විදිහට. ඉතින් මෙතෙන්දි මම media source එක ඉවත් කරලා දානවා right click කරලා remove කරලා දානවා. මම පළවෙනි එකට දාපු නිසා. ඊට පස්සේ අපි බලමු තවත් මොනවද add කරන්න පුළුවන් කියලා. මම මෙතන plus ලකුණු click කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් text එකක් දෙන්න. මේ විදිහට text කියන එක click කරාන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට දේවල් බලා ගන්න. system font, system size මේ වගේ ගොඩක් දේවල් තියෙන කරන්න. මම මේක add කර ගන්නවා. ඊට පස්සේ මම මෙතන type කරනවා SL කියලා type කරා. වෙනස් කරන්න තියෙන දේවල් පොඩ්ඩක් එහෙම කරලා බලනවා. center කරන්නද, උඩින්මද, එහෙම නැත්නම් යටින්ම තියන්නද, මැදින් තියන්නද මේ වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ outline එකක් කොහොමද ඕන. ඊට පස්සේ ඒකෙත් අපිට වෙනස් කරන්න දේවල් තියෙනවා පාට වගේ දේවල්. ඊට පස්සේ තවත් දේවල් ටිකක් තියෙනවා. ඔයගොල්ලෝ පුළුවන් මේ පොඩ්ඩක් check කරලා බලන්න. මම වීඩියෝ දික් වෙන නිසා වැඩිය මේව කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මම මෙතන done කියලා click කරනවා. ඊට පස්සේ මේ විදිහට font එක මට ඇවිල්ලා තියෙනවා. මේ විදිහට අවශ්‍ය නම් size එක වැඩි කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය විදිහට ඒක හදා ගන්න. මම මේක මේ විදිහට මෙතනින් තියන්න. ඊට පස්සේ lock එක on කරනවා. එතකොට මේක කොහටවත් අදින්න බෑ. හරි. ඊළඟට අපි බලමු මොනවද තියෙන්නේ කියලා. alert box කියලා ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙන මෙන්න මෙතන. මේක click කරාන් පස්සේ අපිට donation එකක් කරාන් පස්සේ කොහොමද පෙන්නන්නේ subscriber කෙනෙක් ආවම කොහොමද? ඒ කියන්නේ subscribe කරාම follower කෙනෙක් ඔයගොල්ලෝ Facebook එකේ එහෙම live stream කරනකොට follower කෙනෙක් වුණ ගමන් ඇති වුණ ගමන් ඒක මේ විදිහට පෙන්වුම් කරනවා. ඉතින් මේක මම add source කියන එක click කරනවා. add source දෙනවා. so ඔයගොල්ලෝ පේනවා ඇති. එතන තියෙනවා. මෙන්න මෙතන අපිට alert box එක වෙනස්කම් කරනකොට බලා ගන්න පුළුවන්. අපි මේ setting මම දැනට මුකුත් වෙනස් කරන්නේ නැහැ. හැම එකෙම එක වගේ තමයි තියෙන්නේ. පොඩි පොඩි දේවල් එහෙම කරන් තියෙනවා. මේකේ time එක delay එක කොහොමද මේ වගේ දේවල්. මම මේව වැඩි වෙනස් කරන්න යන්නේ නැහැ. ඔයාලට අවශ්‍ය නම් වෙනස් කරන්නත් පුළුවන්. ඉතින් මම මේක done කියලා දෙනවා. ඊට පස්සේ මම මේ alert box එක ඔයාලට ඕන තැනක තියාගන්න පුළුවන්. ඔයාලට live එකක් කරනකොට තමයි බලා ගන්න ලැබෙන්නේ. ඒක හරියට කොතනද වැඩ කරන්න කියලා. ඔයාලට මෙන්න මේ සීමාව ටිකක් මැදි වෙන්න වගේ තියුවා නම් හරි. එහෙම නැත්නම් මේක ටිකක් පොඩි කරලා හදලා ගන්න. මම මේ වගේ තැනක තියලා හිස් තැනක තියලා ගන්න. එතකොට ඔයගොල්ලෝ subscriber කෙනෙක් ආවන් පස්සේ sound එකක් එක්ක මෙතන play වෙන්න පටන් ගන්නවා. ඒ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් source යනවා. viewer count කියලා තියෙනවා. මෙන්න මේ විදිහට පහලින් viewer count කියලා තියෙනවා. මම මේක click කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් Facebook එකේ දැනට කොච්චර live ඉන්නවද? ඒ වගේම YouTube එකේ කොච්චර ඉන්නවද? මේ වෙලාවේ කී දෙනෙක් අපේ live එක බලනවද කියලා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මම එක add source click කරනවා. මෙතනත් එහෙමයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. අපිට setting ඕන නම් වෙනස් කරලා මේකේ size වගේ දේවල් මෙන්න මේ විදිහට අඩු වැඩි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෙතනින් වෙනස්කම් බලා ගන්න ලැබෙනවා. එතකොට එහෙම තියලා මම මෙතන close කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන count එක මේ විදිහට බලා ගන්න ලැබෙනවා. මට මේක size එක අඩු වැඩි කරන්නත් පුළුවන් මේ විදිහට. මේක එහාට ගියාට කමන්නේ. මෙන්න මේ කොටස විතර අපිට බලා ගන්න ලැබෙන්නේ. මෙතන live count එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඒක lock කරනවා. alert box එක lock කරනවා. තියෙන දේවල් lock කරනවා. මේ alert box වගේ දේවල් උඩින් තියන්න. මොකද මොකක් හරි දෙයකින් උඩින් තමයි බලා ගන්න ලැබෙන්නේ. මේවා අපි image එක පහලින් දාවොත් ඔයගොල්ලන්ට පෙන්වුම් කරන එකක් නැහැ. ඒක නිසා උඩින්ම අනිවාර්යෙන් තියන්න. add source ගියන් පස්සේ අපිට පහලින් බලා ගන්න ලැබෙනවා chat box කියලා. ඉතින් chat box එක ඔයාලට බලා ගන්න ලැබෙනවා YouTube chat, Facebook chat මේවා තමයි තියෙන්නේ. මම මේක add source click කරනවා. click කළා මෙතනත් add source දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙතන මට preview එකක් බලා ගන්න ලැබෙනවා. කොහොමද ඒක වැඩ කරන්නේ කියලා මෙන්න මේ විදිහට. මේ size එක වැඩි නම් අපිට අඩු කරන්නත් පුළුවන්. මම මේක මේ size එකම දෙයින් දීලා done දෙනවා. done දුන්නාන් පස්සේ මෙන්න මෙතන තමයි ඒක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඒකත් මට size එක ඕන නම් වෙනස් කරන්න පුළුවන්. නැවතත් property ගිහිල්ලා මේක උස පළල මට වෙනස් කරන්න පුළුවන්. මට හිතෙනවා මේක උස ටිකක් වැඩි කරන්න ඕන කියලා මම මේක 800ක් වගේ දෙනවා. මෙන්න මේ විදිහට 800ක් දුන්නාන් පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ.
අපිට ඒ විදිහට අවශ්‍ය නම් හදාගන්න පුළුවන්. ඒ වගේ මේක 600 මම 80ක් වගේ කරනවා. ඊට පස්සේ අපිට font setting වල font එකේ size වගේ දේවල් අඩු වැඩි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ chatter කියන එකේ දේවල් ටිකක් තියෙනවා. mute chatters mute කරන දේවල් තියෙනවා. ඒ වගේම source කියලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම ඔයාලට check කරලා බලන්න පුළුවන්. ඉතින් මම මේ කිසි දෙයක් වැඩි වෙනස් කරන්නේ නැහැ. ඉතින් අපි ඉතින් මේ තියෙන settings අපි default තියෙන දෙමු. එතකොට මේ always show messages message එකක් කොච්චර වෙලාවක් පෙන්නුම් කරන්න ඕනද කියලා තමයි මෙතන පෙන්නුම් කරන්නේ. මෙතන ඔයගොල්ලෝ පේනවා එක එක අඩු වෙනවා. අන්නේ අඩු වෙන time එක තමයි වැඩි අඩු කරන් තියෙන්නේ. මේක ඊට වඩා වැඩි වෙලාවක් තියාගන්නද එහෙම නැත්නම් හැම වෙලාවෙම පෙන්නුම් කරන්නද කියලා මෙහෙම දාලා දිව්වොත් හැම වෙලාවෙම පෙන්නුම් කරනවා. ඒ වගේ අපිට එහෙම time එකක් දෙන්න පුළුවන්. මම මේ විදිහට 15වටම දානවා. මම මෙතන done කියලා දෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. ඊළඟට live එකේ අපිට දැන් අවශ්‍ය වෙනවා වීඩියෝ එක සහ audio එක. දැනට audio එක add වෙලා තියෙන්නේ. නමුත් මම ඔයගොල්ලන්ට add කරලා පෙන්නන්නම්. ඔයගොල්ලෝ මේ software එකේම default setting ගිහිල්ලා ඔයාලට පුළුවන් audio යටතේ සාමාන්‍යයෙන් මේ software එකට default setting ඔයාලට හදලා තියන්න. desktop audio කියන එක ඔයාලට default දෙන්න පුළුවන්. එහෙම නැත්නම් වගේ headphone එක connect කරලා තියෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මට ඒක තෝරන්නත් පුළුවන්. ඉතින් headphone එකෙන් තමයි ඊට පස්සේ audio එක ඇහෙන්නේ. ඊට පස්සේ audio එක record වෙන්න අපේ voice එක ගන්න එක තමයි මෙතනින් තෝරන් තියෙන්නේ. mic කියන එකෙන්. ඉතින් මෙතන මගේ microphone එකත් headphone එකමයි. එහෙම නැත්නම් වෙනත් device එකක් නම් මෙතන පෙන්වුම් කරනවා. මේක select කරලා තියෙන්නේ. එහෙම select කරලා තියුවම පස්සේ තමයි මේ විදිහට මේ පහලින් වැඩ කරන්නේ. මම මේක disable කරොත් මෙන්න මේ විදිහට එකක්වත් පෙන්වුම් කරන්නේ නැහැ මෙතන. ඔයාලට මෙතනින් enable කරොත් මම හිතනවා හොඳයි නිතර add කරන්න අවශ්‍ය නැහැ. එහෙම කරොත් හොඳයි. ඒක නිසා මම මෙතනම මේ විදිහට පෙන්වුම් කරන්න. මෙතන mic කියන එක මම default මගේ headphone එකේ තියෙන mic එක මම මේ විදිහට තෝරනවා. තෝරපුවාම මෙතන වැඩ කරන්න පටන් ගත්තා. ඔයගොල්ලෝ පේනවා ඇති. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් microphone එක හරි, එතකොට speaker එක හරි, එහෙම නැත්නම් desktop audio එක මම හදලා තියෙන්නේ. headphone එකේ ඔයාලට දෙන්නත් පුළුවන් ඇහෙන විදිහට. ඉතින් මේ desktop audio කියන එක computer එකේ මොකක් හරි සද්දයක් ඇහෙනවා නම් මෙතන අපිට බලා ගන්න පුළුවන්. මම මේ විදිහට speaker එක වෙන විදිහට අරගෙන මෙහෙම click කරන් පස්සේ ඔයගොල්ලෝ පේනවා ඇති. මේක වැඩ කරනවා මෙන්න මේ විදිහට. එහෙම වැඩ කරනවා කියන්නේ computer එකේ audio එක ඇහෙනවා. live එකට ඇහෙනවා අපිට ඇහුන්නේ නැතුණාට. හරිද? අන්න ඒක නිසා ඒක test කරලා බලන්න මේ විදිහට. දැන් අපිට video එක තමයි add කරන් තියෙන්නේ. USB විදිහට අපි add කරලා තියෙනවා නම් ලේසියෙන්ම ගන්න පුළුවන්. මම මෙතන යනවා plus ලකුණ click කරලා general යනවා මම. general වල මට බලා ගන්න ලැබෙනවා video capture device කියලා මම ඒක click කරනවා. ඊට පස්සේ built in webcam එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් Logitech webcam මේ වගේම capture card වලින් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. මම මෙතන add source කියන click කරනවා. නැවතත් add source දෙනවා. මෙතෙන්දී මගේ කිසිම කැමරාවක් connect කරලා නැති නිසා තමයි මෙහෙම පෙන්වුම් කරන්නේ. එහෙම නැත්නම් මට මෙතන USB විදියට පෙන්වුම් කරනවා. ඉතින් මම ඒ ගැන කලින් වීඩියෝ එකක් කරලා ඇති. මම පහළ description එකේ link එක දාන්නම්. ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. එතකොට බලා ගන්න පුළුවන් කොහොමද capture card එකකින් ඔයාගේ කැමරා එක උනත් connect කරන්නේ. එහෙම නැත්නම් ඔයාගේ webcam එක තියෙනවා මෙතන USB එහෙම නැත්නම් built in කියලා බලා ගන්න ලැබෙනවා. ඒක select කරන්න පුළුවන්. ඔයා select කර බලන්න තියෙන දේවල් එතකොට ඔයාලට කැමරා එක බලා ගන්න ලැබේ. ඉතින් මේ දේවල් කරලා ඉවරනම් පස්සේ ඒක සම්පූර්ණයෙන් මම මෙතනදී මේක off කරලා තියෙනවා. මොකද මට කැමරා ගන්න නැති නිසා. හොඳයි අපි දැන් අවශ්‍ය දේවල් ටික කරලා තියෙන්නේ. මෙතන chat එක දැන් මම වැඩ කරනවද කියලා මට පොඩ්ඩක් බලා ගන්න ඕන. ඒක නිසා මම පොඩ්ඩක් live යන්න හදන්නේ. මම මෙතන go live කියන එක click කරනවා. click කරාම පස්සේ මට මෙතන අවශ්‍ය setting ටික මම හදා ගන්න මට ඕන නම් මේක schedule කරන්න පුළුවන්. කොයි වෙලාවටද live එක පටන් ගන්න ඕන කියලා. මම මෙතන testing කියලා දෙනවා. නැත්නම් live එක යනකොට මොකද කියලා බලයි. මෙතන link එකක් එනවා donation link එකක්. අපිට PayPal add කරලා හදා ගන්න තියෙන. ඒ වගේ මම මෙතන public එක දැනට unlisted දෙනවා. test කරන්න යන්න. ඊට පස්සේ අපි live එකක් කරලා බලමු. ඊට පස්සේ මම මෙතන දෙනවා education වගේ එකක් දෙන්න. ඊට පස්සේ මට මෙතන thumbnail එකක් අවශ්‍ය නම් add කරන්නත් පුළුවන්. thumbnail එකක් තියෙනවා නම් ඔයාලා බලලා add කරන්න පුළුවන්. හදපු එක වෙලාසන හදලා තියාගන්න. ඊට පස්සේ මේ settings මම වෙනස් කරන්න යන්නේ නැහැ. ඒ වගේම මම මෙතන confirm go live කියන එකට click කරනවා. ඊට පස්සේ බලමු අපි කොහොමද පෙන්වුම් කරන්නේ කියලා. හොඳයි. දැන් මම live ඉන්නේ. දැන් මම මෙතන click කරනවා. click කරලා මෙන්න මේ විදිහට browser එකෙන් open වෙනවා. මම මෙතන chat එකක් දාන්න යන්නේ. මෙතන පෙන්වුම් කරන විදිහට බලමු අපි දාලා කොහොමද වැඩ කරන්නේ කියලා අපිට බලන්න ඕන නිසා. මම මේකේ size එක පොඩ්ඩක් අඩු කරන්න නැත්නම් හරි කරදරයි. hi කියලා type කරලා මම මේක pin කරනවා. ඒකට පේනවා ඇති ඒක පෙන්වුම් කරනවා. මෙන්න මේ විදිහට. මෙතන තියෙනවා studio mode කියලා මම මේක click කරනවා. මම මේ විදිහට click කරාන් පස්සේ එහාට move වෙනවා. අපිට පේනවා chat එක වැඩ කරේ නෑ තාම. අපි බලමු වැඩ කරනවද කියලා. මම නැවතත් hi guys කියලා දැම්මා. බලමු මෙතෙන්ට එන්නේ කොහොමද කියලා. මෙතෙන්ටත් එන්න ඕන හරියට වැඩ කරනවා. ඉතින් ඕල්ට පේනවා hi guys කියලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න ලැබෙනවා chat එක වැඩ කරනවා. අපිට මේකට අවශ්‍ය නම් size එක වැඩි කරන්නත් පුළුවන්. ඉතින් hi guys කියලා මෙන්න මේ විදිහට ආවා. ඉතින් ඕගොල්ලෝ මෙතන live එකේ ඉන්නවනම් මෙතන පෙන්වුම් කරනවා. ඉතින් මේක මට ඕන නම් size එක වැඩි කරන්න පුළුවන්. මම ඒකේ size එක ටිකක් මේ විදිහට property ගිහිල්ලා size එක ටිකක් වැඩි කරලා ගමු. ඒතකොට මට හිතෙනවා දැන් මේ පළවෙනි scene එකේ intro එක පෙන්වුම් කරන්න ඕන කියලා. දැන් මේක මෙන්න මේ විදිහට transition දුන්න ගමන් ඒක වැඩ කරන්න පටන් ගත්තා. ඒගොල්ලෝ පේනවා intro එක වැඩ කරනවා. ඊට පස්සේ මම live එකට යනවා බලමු කට්ටිය එකතු වෙන්නේ කොහොමද කියලා. අපි intro එක on කරගෙනම යමු. මම live එක දැනට end කරනවා. live එක end කරලා තියෙන්නේ. දැන් මම නැවතත් go live click කරනවා. මෙතන තියෙනවා testing ඒ වගේ දේවල් හරි. මම මෙතන public දානවා.
ඊට පස්සේ එඩියුකේෂන් කමක් නැහැ එතන කන්ෆර්ම් කරනවා මම මෙතන මයික් එක දැනට ඕෆ් කරනවා මෙන්න මේ විදිහට හරි ඔන්න ඔය විදිහට තමයි දැනට වැඩ කරන්නේ මම දැනට මයික්‍රොෆෝන් එක ඔන් කරන්නේ නැහැ ඒගොල්ලොන්ට අපි බලමු කී දෙනෙක් එනවද කියලා ලයිව් එක බලන්න අපි මෙතන ඊළඟ සීන් එක නිකන් ක්ලික් කරලා බලමු එකත් වැඩ කරයි කියලා හිතනවා මම මෙතන chat එකකුත් මම මෙතන ටෙස්ටිං කියලා ටයිප් කරනවා මේ විදිහට දීලා පින් කරනවා දැන් මම chat එක ඒගොල්ලොන්ගේ බලනවා වැඩ කරන හැටි මම මේක ඒගොල්ලොන්ටම පේන්න යවනවා මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ පේනවා ඇති දැන් ලයිව් එක තුල ඉන්නවා කීප දෙනෙක් ඒ වගේ ලයිව් කවුන්ට් එක 32ක් ඉන්නවා මේ වෙලාවේ ඉතින් මම මේගොල්ලොත් එක්ක පොඩ්ඩක් කතා කරන්නම් ඉතින් ටෙස්ටිං එකක් කියලා ඔයගොල්ලන්ට මම ඇහෙනවද ඔයගොල්ලන්ට ඇහෙනවනම් කියන්න මම මේ ටියුටෝරියල් එකක් කරන ගමන් ඉන්නේ ලයිව් වෙන්නේ කොහොමද කියලා ඒක පොඩ්ඩක් ටෙස්ට් කරන්න ආවේ පොඩ්ඩක් කියන්න ඔයගොල්ලන්ට ඇහෙනවද කියලා හරියන මම ලයිව් එක ඕෆ් කරනවා ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ දැක්ක කොහොමද මම ලයිව් එක කරේ කියලා ඔයගොල්ලෝ දැක්ක ලයිව් කොච්චර එකතු වෙලා හිටියද මේ විදිහට සීන් එකක් ක්ලික් කරලා මේ විදිහට ට්‍රාන්සිෂන් දුන්න ගමන් මෙන්න මේ විදිහට වැඩ කරන්න ගන්නවා ඊළඟ සීන් එකේදී අපිට මේ විදිහට ට්‍රාන්සිෂන් එක මාරු කරන්න පුළුවන් ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලයිව් එක ආවේ ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට Streamlab OBS software එක හරහා ලයිව් එකක් කරගන්න පුළුවන් වෙයි කියලා වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න subscribe කරමු නැති කෙනෙක් ඉන්නවනේ දැන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මේ වගේ videos ඉදිරියට අරන් අරබන්න ඒ වගේම comment කරන්න පහළ comment section එකේ මේ පිළිබඳව මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න share කරන කැමති නම් විතරක් යාළුවන්ට බලගන්න මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැමතිස්සෙම සුබ දවසක් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු